Today I am going to teach you how to make question form. අද දවසේ මා ඔබට ඉගැන්වීමට බලාපොරොත්තු වන්නේ ප්‍රශ්න නිර්මාණය කරන ආකාරය. Grammar lesson 1 කියන වීඩියෝ එකෙන් අපි කතා කළා be verbs වල වර්තමාන කාලය නොයසේනම් am is සහ are දාලා කොහොමද වාක්‍ය නිර්මාණය කරගන්නේ කියලා. අද දවසේ am is are කොහොමද ප්‍රශ්න ස්වරූපයෙන් අපි භාවිත කරන්න කියන එකයි කතා කරන්න සූදානම් වන්නේ. පළවෙනි වාක්‍යය ඔබට හුරු වාක්‍යයක්. You are tired. ඔයාට මහන්සි. මේ ප්‍රශ්නයක් නෙවෙයි. මේ ප්‍රශ්නයක් නෙවෙයිනේ. You are tired. ඔයාට මහන්සි. හැබැයි ප්‍රායෝගික ඉංග්‍රීසි කථනයේදී කතා කරන විලාසය අනුව අපිට පුළුවන් මෙය ප්‍රශ්නයක් ලෙස භාවිත කරන්න. ඒ කියන්නේ මෙන්න මේ ආකාරයට you are tired. ඔයාට මහන්සි. ඔන්න ඔය විදිහට අපිට අහලා එය ප්‍රශ්නයක් ලෙස අහන්න පුළුවන්. You are tired. ඔයාට මහන්සි. ඔය වගේම තව උදාහරණයක් දෙකක් ගත්තොත් you are hungry. ඔයාට බඩගිනි. You are thirsty. ඔයාට තිබහයි. You are sleepy. ඔයාට නිදිමතයි. එය කෙලින්ම ප්‍රශ්නයක් නොවුනත් යම්කිසි ප්‍රශ්න ගතියක් නැත්නම් යම්කිසි කෙනෙකුට තේරෙනවා මේ ප්‍රශ්නයක් අහන්නේ කියලා. ඒ නිසා ඒ ආකාරයෙන්ුත් අපිට ප්‍රශ්න ඇසීමට පුළුවන් ප්‍රායෝගික ඉංග්‍රීසි කථනයේදී. අපි සාමාන්‍යයෙන් be verb එකක් තියනකොට මොකද කරන්නේ? කෙලින්ම ප්‍රශ්නයක් ඇසීමේදී මෙන්න මේ be verb එක වාක්‍යයේ ඉස්සරහට ගන්නවා. You are tired. ඔයාට මහන්සි. ඔයාට මහන්සිද කියලා කෙලින්ම ප්‍රශ්නයක් අහනකොට ඉස්සරහට ගන්නවා. Are you tired? Are you tired? ඔයාට කාගෙන් හරි අහන්න පුළුවන්. Are you tired? ඔයාට මහන්සිද? එතකොට එයා කියයි එයාට මහන්සි නම් yes I am tired. ඔව් මට මහන්සි. එයාට මහන්සි නැත්නම් එයා කියයි no I am not tired. I am all right. නෑ මට මහන්සි නෑ. මම හොඳින්. ගැටලුවක් නෑ. No I am not tired. I am all right. මට මහන්සි නෑ. ගැටලුවක් නෑ. එවැනි ප්‍රශ්නයක් අපි අහුවොත් තව Are you sleepy? ඔයාට නිදිමතයිද? Yes, I am sleepy. ඔව් මට නිදිමතයි. No, I am not sleepy. I am all right. නෑ මට නිදිමත නෑ. මම හොඳින් ඉන්නවා. Are you upset? ඔයා අවුලෙන් වගේද? Are you upset? No, I am not upset. I am all right. සමහර විට ඔබෙනුත් මෙවැනි ප්‍රශ්න අහලා ඇති. ඔබටත් මෙවැනි ප්‍රශ්න අහන්න පුළුවන්. Are you ඉස්සරහට අරගෙන. මම මේ වැඩිපුරම are you කියන එක භාවිත කරන්නේ අපි වැඩිපුරම ඉංග්‍රීසි වලින් කතා කරන්නේ අපි ඉදිරියේ සිටින අයත් එක්ක. අපිට මුණ ගැසෙන අයත් එක්ක අපි ඉංග්‍රීසියෙන් කතා කරනකොට are you දාලා එහෙම නැත්නම් do you දාලා can you දාලා එහෙමනේ ප්‍රශ්න අහන්නේ. ඒ නිසා අපිට is she am I දාලත් ප්‍රශ්න අහන්න අවශ්‍ය වෙනවා. නමුත් වැඩිපුර අපි ප්‍රශ්න අහන්නේ මෙන්න මේ ආකාරයට. හරි තව එකක් ගමු. You are at home. ඔයා ගෙදර. අපිට මේකත් ප්‍රශ්නයක් ලෙස හැඟෙන විදිහට අහන්න පුළුවන්. ප්‍රායෝගික ඉංග්‍රීසි කථනයේදී අපි එහෙම අහනවා. You are at home. ඔයා ගෙදර. You are at home. ඔයා ගෙදරද ඉන්නේ? ඔය වගේ නිකන් ප්‍රශ්නයක් ලෙස හැඟවෙන්න අපි අහනවා. කෙලින්ම ප්‍රශ්නයක් ලෙස අහන්න අවශ්‍ය වෙනකොට ඉස්සරහට ගන්නවා Are you at home? ඔයා ගෙදරද ඉන්නේ? ඔයා ඉන්නේ ගෙදරද? කෙලින්ම අපිට අහන්න පුළුවන්. හොඳින් මතක තියාගන්න home එක අපි ගන්නෙ at කියන නිපාත පදේ. ඔයා ගෙදරද ඉන්නේ කියලා අහනකොට
are you in the house, are you in the home කියලා හැම ගන්න එපා. Are you at home? ඔයාට පුළුවන් යාළුවෙක්ගෙන් කෝල් කරලා අහන්න. Hello මේනක, are you at home? මේනක ඔයා ගෙදරද? මේනක ගෙදර නම් ඉන්නේ. ඔයාට කියයි yes, I'm at home. ඔව් මම ගෙදර ඉන්නේ. මේනක ගෙදර නැත්නම් කියයි no, I'm not at home. I'm in the town. මම ඉන්නේ ටවුන් එකේ. ඒ විදිහට පිළිතුරු දෙයි. මේ විදිහට are you දාලා ඔබත් ප්‍රශ්න අහන්න උනන්දු වෙන්න ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කටට හුරු කරගන්න උත්සාහවන්ත වෙන්න ඕන. You are a student. ඔයා ශිෂ්‍යයෙක්. ප්‍රශ්නේ හදන්න දැන් ඔයා දන්නවා. මොකද්ද ඉස්සරහට ගන්නෙ? ඉස්සරහට ගන්නවනේ. Are you a student? ඔයා ශිෂ්‍යයෙක්ද? ඔබට පුළුවන් වුණේ නම් තවත් මේ වාක්‍ය දීර්ඝ කරලා අහන්න. Are you student of බණ්ඩාරනායක මහාවිද්‍යාලය? ඔයා බණ්ඩාරනායක මහාවිද්‍යාලයේ ශිෂ්‍යයෙක්ද? Are you a student of Royal College? ඔයා Royal College එකේ ශිෂ්‍යයෙක්ද? ඔය විදිහට අපිට කෙලින්ම are you දාලා ප්‍රශ්න අහන්න පුළුවන්. ඊගාව උදාහරණයට අපි යමු. I am handsome. මම කඩවසම්. I am handsome. මේක අපි කොහොමද අහන්නේ? මම කඩවසම්ද? ඉස්සරහට ගන්නේ am. Am I handsome? Am I handsome? මම කඩවසම්ද? ඔයා ගර්ල් කෙනෙක් නම් ඔයාට පුළුවන් යාළුවෙක්ගෙන් අහන්න am I beautiful? මම ලස්සනයිද? am I beautiful? මම ලස්සනයිද? ඔය විදිහට. හොඳයි ඊළඟ වාක්‍ය. බලන්න මොකක්ද කියලා. She is a talkative girl. talkative කියන්නේ කටකාර. මම මේ සමගම ඔබට අලුත් වචනත් ලබා දෙනවා. talkative කටකාර. නිතරම කච කච ගාලා කියවන ගර්ල් කෙනෙකුට අපි කියනවා talkative girl කෙනෙක් කියලා. She is a talkative girl. ඇය කටකාර ගැහැණු ළමයෙක්. ඇය කටකාර ගැහැණු ළමයෙක්ද කියලා ප්‍රශ්නේ අහනකොට ඔබ දන්නවා දැන් ප්‍රශ්නේ අහන විදිය. You know how to make the question form. කොහොමද අහන්නේ? Is she a talkative girl? Is she a talkative girl? එයා කටකාර ගැහැණු ළමයෙක්ද? ඒ විදියට අපිට අහන්න පුළුවන්. ඊගා වාක්‍ය. The dog is in the kennel. kennel කියන්නේ බලු කූඩුව. බල්ලෝ දාන කූඩුවට අපි කියනවා kennel කියලා. birds ලා කුරුල්ලෝ එහෙම අපි දාන්නේ cage එකට. බල්ලා බලු කූඩුවේ ඉන්නවද කියලා කොහොමද අපි ප්‍රශ්නේ අහන්නේ? Is the dog is ඉස්සරහට ගන්නවා. Is the dog in the kennel? That is the way. It is very very simple. Is the dog in the kennel? බල්ලා බඩු කූඩුවේ ඉන්නවද? ඒ විදිහට අපිට අහන්න පුළුවන්. You are humble. ඔයා නිහතමානී. humble කියන්නේ නිහතමානී. ඒකත් මං හිතන්නේ ඔබට අලුත් වචනයක් වෙන්න පුළුවන්. ඔබ මේවා මතක තියාගන්න. You are humble. ප්‍රශ්නය අහනකොට ඉස්සරහට ගන්නවා. Are you humble? ඔයා නිහතමානීද? Are you humble? හොඳයි. එහෙනම් අද පාඩමෙන් අපි කතා කරේ question එකක් හදන හැටි be verb භාවිත කරලා අපි ඊගාව පාඩමින් කතා කරමු be verbs වල අතීත කාලය නොයසේනම් was verb භාවිත කරන ආකාරය. එහෙනම් අද වීඩියෝ එකෙන් සමුගන්නම්. See you later. Bye.